හලෝ කොහොමද? අපි අද යන්නේ කුරුණෑගල කැන්ඩොස් අවුට්ලට් එකට. ඉතින් ඇතුළට යනකොටම තියෙන්නේ මෙන්න මේ වගේ ලස්සන වයිබ් එකක්. කපල් එකකට වගේ ගිහිල්ලා ඇතුළේ ඉන්නත් පුළුවන්. කීප දෙනෙකුට ගිහිල්ලා ඉන්නත් පුළුවන්. හැබැයි ලොකු ප්‍රමාණයකට ඉන්න ඉඩක් නම් නෑ ඇතුළේ. හරි ලස්සනයි ඇතුළ. ඇතුළේ වෙනම මේ වගේ ලොන්ජ් එකක් තියෙනවා පොඩි. මෙන්න මේ වගේ ලස්සන පොඩි ලොන්ජ් එකක් තියෙනවා. මෙතන මාර චොකලට් වගයක් තියෙන්නේ. එක එක වගේ ඒවා තියෙනවා. ඒ අතර ක්‍රිස්පි, ඊට පස්සේ කැරමල්, කොෆි, ලිකර් ෆ්ලේවර් එකක් තියෙනවා. ඊට පස්සේ වේෆර්ස්, මාරි, මේ වගේ චොකලට් වර්ග ගොඩාක් තියෙනවා. ඉතින් මේ ඉක්මනට පෙන්නන්නේ ඔයාලට ඒ තිබ්බ චොකලට් වර්ග වල නම් ටිකයි, ඒ වගේ ප්‍රයිසස් ටිකයි. ඔයාලට ඕන නම් වීඩියෝ එක හෝල්ඩ් කරලා බලන්න පුළුවන්. වීඩියෝ එක ගොඩක් දික් වෙන නිසා මෙහෙම කරේ. ඉතින් මේ තියෙන පිස්සු හැදෙන චොකලට් ටික ඔයාලත් අනිවාර්යෙන් දවසක ගිහිල්ලා රස බලන්න. මරු නියමයි. මං ගොඩාක් ගත්ත චොකලට් වර්ග. ඒ වගේ වෙනම රිවිව් එකක් මේකට පස්සේ වීඩියෝ එක මං අප්ලෝඩ් කරනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න මගේ YouTube channel එක. රෙඩි වෙලා ඉන්න මේ වීඩියෝ ටික බලන්න. මට මෙතනින් වැඩියෙන්ම හිත ගිය චොකලට් එක තමයි ක්‍රිස්පි ක්ලස්ටර් කියන එක. මට ඒක පිස්සුවක් වුණා. ඒක මරු. ඊට පස්සේ රොකි රෝඩ් කියලා එකක් තව තිබ්බා. ඒකත් මරු. මිල්ක් හාට් කියලා තිබ්බා. ඒකත් මරු. ඊට පස්සේ ඩාර්ක් චොකලට් එකක් තිබ්බා. ඒකත් නියමයි. ඉතින් මේ වගේ චොකලට් වර්ග ගොඩාක් තියෙනවා මේකේ. මේ තියෙන්නේ මේ චොකලට් ටික තමයි. මේ චොකලට් ටිකට අමතරව මෙයාලගේ නෝමල් චොකලට් ඔක්කොම තියෙනවා කැන්ඩොස් ප්‍රොඩක්ෂන්. මේ තියෙන්නේ මම ගත්ත චොකලට් ටික. මීට අමතරව මං නෝමල් කැන්ඩොස් ප්‍රොඩක්ෂන් ටිකකුත් ගත්තා. මං මගේ බිල් එක ගැලපෙන තව හොට් චොකලට් එකක් ගත්තා. ඒක නියමයි. 200 මිලිලීටර් මරු රුපියල් 140යි. ඒක මාර රහයි. ඒ ගානට මාර වාසි. ඉතින් චොකලට් එක බීලා ඉවර වෙද්දි මගේ බිල් එකත් කැල්ලි වෙලා ඉවර වුණා මේ විදියට. මෙච්චරයි මට ගිය මුළු වියදම උනේ මේ ඔක්කොම චොකලට් වලට. තව විශේෂයෙන් කියන්න ඕනේ මේගොල්ලොන්ගේ කලෙක්ෂන්ස් තියෙනවා. කිඩ්ස් කලෙක්ෂන් එකක් තියෙනවා, ලවර්ස්ලාට කලෙක්ෂන් එකක් තියෙනවා, ෆ්‍රුටි ෆැන්ටසි තව තියෙනවා මේගොල්ලන්ගේ සිම්ප්ලි චොක්ලට්, ඊට පස්සේ කේක් ඇන්ඩ් ඩෙසර්ට්, ලිකර් ෆ්ලේවරේෂන් එකක් තියෙනවා, ඒක නියමයි. ඉතින් තව වැදගත්ම දෙයක් තියෙනවා, හෙල්ත් කලෙක්ෂන් එකක් තියෙනවා. ඒකේ ඩාර්ක් චොක්ලට් එහෙම තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් කැන්ඩොස් එකට යන්න, කුරුණෑගල අවුට්ලට් එකට. ඔයාලට නොයෙක් ජාති චොකලට් රස බලන්න පුළුවන්. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවරයි. බයි බයි.